ලෝකයේ තියෙන හොඳම තරංගාවලියක ජයග්‍රහණයක් මට අරන් එන්නට හැකියාව ලැබුණ ගිය සතියේ තමයි මේක පැවතුනේ. ඉතින් කොරෝනා වෛරසය නිසා තමයි මට මේ අද දක්වා මට එන්නට හැකියාව ලැබුණේ නැත්තේ. ගොඩාක් වෙහෙසයි, මොකද ගමන් මහන්සිය තියෙනවා. මම දවස් දෙකක් තිස්සේ ට්‍රැවල් කරලා අද එන්නේ. ස්තුතිවන්ත වෙනවා සීලුම දෙනාට, මගේ ලංකාවේ ඒ වගේම ඇමරිකාව තුළ සිටපු ලෝකයේ ඉන්න සීලුම ශ්‍රී ලාංකිකයන්ට මගේ ආදරණීය හදපරි ස්තුතිය පුද කරනවා. මම තරංගාවලිය තමයි මගේ ආනෝල් ක්ලාසික් අමච 2020 තරංගාවලිය. ඒක පැවැත්වුණේ USA ඇමරිකාවේ කොලොම්බස් ඔහයෝ කියන සිටියක. ඉතින් ඒ ප්‍රධානම තරංගාවලියක් තමයි ආනෝල් ක්ලාසික් කියන්නේ. දැනට ලෝකයේ පැවැත්වෙන තරංගාවලිය අතරින් දෙවනි තැනට පත්වෙන්නේ එම තරංගාවලිය. පළවෙනි එක තමයි මිස්ටර් ඔලිම්පියා තරංගාවලිය. ඉතින් USA වල තියෙන මේ කොලොම්බස් ඔහයෝ පවත්වන මේ තරංගාවලිය වාර්ෂිකව පැවැත්වෙන තරංගාවලියක් ආනෝ ක්ලාසික් අමචර් එක. ඉතින් එහිදී මට සුපර් හෙවි වෙයිට් ක්ලාස් එකේ, ඒ කියන්නේ ඕවර් 100 kg ක්ලාස් එකේ හතරවෙනි ස්ථානයේ තමයි
මට දිනාගන්නට හැකියාව ලැබුණේ. ඉතින් ටොප් 5 මම ඇවිල්ලා 4 වෙනි ස්ථානයේ දිනාගත්තා. ඉතින් ටොප් 5 වෙනවා කියන්නේත් ලොකු ජයග්‍රහණයක් අපි වගේ පොඩි රටකට. ඒ වගේම තරඟාවලියට සහභාගී වෙච්ච, ඒ කියන්නේ එක්ස්පෝ එකක්, ඒක ලොකු තරඟාවලියක්. ඉතින් ඒ තරඟාවලියේ ඇත්තරම මේ කොරෝනා වෛරසය නිසා පොඩ්ඩක් ඒක කැන්සල් වුණා. නමුත් ඇත්ලීට්ස්, ඒ කියන්නේ කම්පිටිෂන් එක පවත්වාගෙන ගියා. ඉතින් ඒ කම්පිටිෂන් එක පවත්වාගෙන යනකොට මගේ සුපර් හෙවිවේට් ක්ලාස් එකේ තරඟ ඒ තරඟ ක්‍රීඩකයන් 20 දෙනෙක් විතර සහභාගී වුණා. ඉතින් පළවෙනි ස්ථානයේ දිනාගත්ත බ්‍රසීලය, දෙවෙනි ස්ථානයේ දිනාගත්ත USA වල, තුන්වෙනි ස්ථානයේ ඉංග්ලන්ඩ්, හන් හතරවෙනි ස්ථානයේ තමයි මට හම්බුනේ ශ්‍රී ලංකාව, පස්වෙනි ස්ථානය මං හිතන්නේ තව ක්‍රීඩකයෙක්, මට හරියටම නම මතක නැහැ මේ රට. ඉතින් ඔයගේ ටොප් 5 ආවිල්ලා තමයි මම මේ ජයග්‍රහණය කළේ. ඉතින් ඇත්තටම ටොප් 5 වෙනවා කියන්නේ ලොකු ජයග්‍රහණයක් ආනෝ ක්ලාසික් තරඟාවලියක. ලංකා ඉතිහාසයේ මං හිතන්නේ පළවෙනි වතාවට USA වල පැවතිච්ච ඒ තරඟාවලියට සහභාගී වෙලා මෙවැනි ජයග්‍රහණයක් ලබා ගන්නට හැකියාව ලැබුණේ. ඉතින් ඊළඟ අවුරුද්දේ මං කොහොම හරි මගේ රටට ගෝල්ඩ් මෙඩල් එක මම අනිවාර්යෙන් අරන්ගෙන බව මට විශ්වාසයි. ඉතින් මේක මට ලොකු ජයග්‍රහණයක්, මේක මට ලොකු ශක්තියක්. ඉතින් මෙහෙට ගොඩාක් අය මට උදව් කරා. ඒ වගේම ඇමරිකාව තුළ සිටිය සියලුම ශ්‍රී ලාංකිකයන් ගොඩාක් උදව් කළා. ඒ වගේම මට ඉන්න තැන, මගේ ට්‍රාන්ස්පෝර්ට්, මේ හැම දෙයක්ම මට ලබා දුන්නා ඇමරිකාවේ ඉන්න ඒ මගේ ආදරණීය ශ්‍රී ලාංකික ජනතාව. ඉතින් විශේෂයෙන්ම නමක් වශයෙන් සඳහන් කරන්න මට හැකියාව තියෙනවා. මොකද ඔවුන්ගේ එක්ක තමයි මම හිටියේ ගිහිල්ලා. ඉතින් මිස්ටර් අනුර සහ ගයන් කියන ඒ මේ මලිලා දෙන්න, ඉතින් ඇත්තටම ඒ ඔවුන් දෙන්න තමයි ගොඩාක්ම මට උදව් කරේ. ඒ වගේම ශ්‍රී ලංකාවේ ඉන්න සියලුම දෙනාම, ලංකාව තුළ ඉන්න සියලුම දෙනාම මට ගොඩාක් සුබපැතුවා, ගොඩාක් උදව් කළා. ඉතින් ඇත්තටම එයාටත් මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවෙත් ඇවිල්ලා ඉන්නවා මාව පිළිගන්න මේ කොරෝනා වෛරසය නිසා. ඒ වගේම ඇත්තටම මගේ පිසියෝ දිසානායක, ඒ වගේම මට ගොඩාක් උදව් උපකාර කරපු, මට හැම සතියෙම මට ඇත්තටම ගොඩාක් මේ මගේ නිව්ට්‍රිෂන් පැත්ත බලපු නුවරලේ ඉන්න මගේ රාමචන්ද්‍රන් රෝකී කියලා කියන්නේ. ඉතින් ඔහුත් මට හැම සතියෙම ගොඩාක් දේවල් මට එව්වා. ඉතින් ඇත්තටම ගොඩාක් සතුටුයි. ඒ වගේම මගේ අවට ඉන්න මේ පිරිස, මගේ ළඟ ඉන්න මේ පිරිස, ඒ වගේ මගේ ආදරණීය බිරිඳ, විශේෂයෙන්ම මතක් කරන්නට ඕන මේ හැම කෙනෙක්ම මාත් එක්ක හිටියා, එකට හිටගත්තා. ඉතින් අද ඒ ගොඩාක් ඒ ඔක්කොංගම කැපකිරීමක් තුළ අද ලෝකයේ තියෙන හොඳම තරඟාවලියක ජයග්‍රහණයක් මට අරන් එන්නට හැකියාව ලැබුණ ගිය සතියේ තමයි මේක පැවතුනේ. ඉතින් ඇත්තටම කොරෝනා වෛරසය නිසා තමයි ඒ මට මේ අද දක්වා මට එන්නට හැකියාව ලැබුණ නැත්තේ. ඉතින් මොකද සමහර වෙලාවට එයාපෝට් වහනවා, සමහර වෙලාවට එයාපෝට් අරිනවා. ඉතින් ඒ නිසා තමයි මට අද කොහොම හරි ගොඩාක් වෙහෙසයි. මොකද ගමන් මහන්සිය තියෙනවා, මම දවස් දෙකක් තිස්සේ ට්‍රැවල් කරලා අද එන්නේ. ඉතින් ඒ නිසා ස්තුතිවන්ත වෙනවා සියලුම දෙනාට, මගේ ලංකාවේ, ඒ වගේම ඇමරිකාව තුළ සිටපු ලෝකයේ ඉන්න සියලුම ශ්‍රී ලාංකිකයන්ට මගේ ආදරණීය හදපරි ස්තුතිය පුද කරනවා. මට ගොඩාක් විශ් කරා මට ෆේස්බුක් එක තුළ, මීඩියා එක තුළ, ඒ වගේම මේ ඇවිල්ලා ඉන්න මීඩියා, ඒ අය මගේ මේ දිනුම වාර්තා කරා. ඇත්තටම ගොඩාක් ස්තුතියි. මේවැනි ජයග්‍රහණයක් ඇත්තටම ලංකාව තුළ ක්‍රීඩාවල් ගොඩක් තියෙනවා. ඉතින් ඒ ක්‍රීඩාවල් අතරින් මීඩියා එක අපිට ගොඩක් තැනක් දෙනවා. ඉතින් ඒ නිසා ඒරත්ම මීඩියාකටත් ගොඩක් ස්තුතිවන්තයි. ඒ වගේම ස්පෝර්ට්ස් මිනිස්ට්‍රියට මට ලබා දුන්නු ඒ සහයෝගයට, මට ලෙටර්ස් ලබා දුන්නා, මට අනුමැතිය ලබා දුන්නට මේ තරඟාවලියට යන්නට. ඉතින් ඒ ස්පෝර්ට්ස් මිනිස්ට්‍රියටත් මගේ ආදරණීය හදපිරි ස්තුතිය පුද කරන අතරතුර සියලුම ශ්‍රී ලාංකිකයන්ට මගේ හදපිරි ස්තුතිය පුද කරනවා දෙවන් වහන්සේටත් එක්ක. ඇත්තරම ගොඩක් ලොකු අභියෝගයක් තිබුණා. මොකද ආර්ථික වශයෙන් අභියෝගයක් තිබුණා, ඒ වගේම තරඟාවලියක් වශයෙන් ගොඩක් ලොකු අභියෝගයක් තිබුණා. මොකද තරඟාවලියට මුහුණ දෙනකොට අපි ගොඩාක් ශක්තිමත්ව මුහුණ දෙන්න ඕන, ගොඩාක් තරඟකරුවෝ ඉන්නවා. ඉතින් ඒ නිසා ලොකු අභියෝගයක්. නමුත් මම ඒට සාර්ථකව මුහුණ දීලා 4 වෙනි ස්ථානය ලබා ගත්තා කියන්නේ 20ක් සහභාගී වුණා, 20 දෙනෙක් සහභාගී වෙලා අන්තිම ටොප් 5 වලට ආවා. ඉතින් ලොකු එක්ස්පෝ එකක්, ඇත්ලීට්ස්ලා 22,000ක් විතර සහභාගී වෙන එක්ස්පෝ එකක්. නමුත් ඒක කැන්සල් වුණේ කොරෝනා වෛරස් එක නිසා. නමුත් කම්පිටිෂන් එක පවත්වාගෙන ගියා. ඉතින් ඒ වගේම රටවල් 80ක් සහභාගී වෙන තරඟාවලියක්. ඒ නිසා ලොකු අභියෝගයක්, ඒ වගේම ලොකු ජයග්‍රහණයක්.
ඉතිරි බලාපොරොත්තුව තමයි මගේ ඊළඟ තරගාවලිය IFBB Pro Card එක ලබා ගන්නට මට අනිවාර්යෙන් මට වුණා වෙනවා. ඉතින් IFBB Pro Card එක අරගෙන ඉදිරියේදී මගේ අදහස තමයි Pro Division එකෙන් ලෝකේ ශ්‍රී ලංකාවේ නාමය බබලවන්නට. ඉතින් Pro Division එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ අමචර් ගිහිල්ලා. ඉතින් Pro Division එකට ආවට පස්සේ මම අනිවාර්යෙන් මේ ලංකාවේ නම ලෝකේ ඉදිරියේ බබලවන කොමාරි. නෑ ඇත්තටම එක්ස්පෙක්ටේෂන් ලා දුන්නේ නැහැ. මොකද ඒ කියන්නේ ටිකට්ස් ගත්ත අය හිතන්නේ ගොඩාක් ලොකු පිරිසක් ගත්තා. නමුත් ප්‍රශ්නේ තිබුණේ ගොඩාක් ගැවසෙන තැනක් නිසා. මම ඒකයි කිව්වේ 22000ක් ඇත්ලටිස්ලා ඒ වගේම රටවල් 80ක් සහභාගී වෙන තරගාවලියක්. ඉතින් ඒ ඔක්කොම ඇත්ලීට්ස්ලා ඇත්ලීස් ඇන්ඩ් ජජස්ලා විතරයි කම්පිටිෂන් එක තිබ්බේ. ඉතින් ගොඩාක් මිනිස්සු ගැවසෙන නිසා ඒ එක්ස්පෝ එක කැන්සල් කරා. ආනෝල් අනිවාර්යෙන් ආනෝල් ඒක YouTube එකෙත් කිව්වා. ඉතින් මම හිතන්නේ ඒක දන්නවා හැමෝම. ඉතින් ඒ කොරෝනා වෛරස් එක නිසා තමයි මේ හැමදේම කැන්සල් වෙන්නේ. මම හිතන්නේ postpone කරා හැමදේම. ඉතින් නමුත් competition එක පවත්වාගෙන ගියා. ඉතින් මොකද athletes අය and judges ලා ඔක්කොම ඒ සංවිධානය කරපු නිසා. මෙවැනි නවතම ක්‍රීඩා තොරතුරු දැනගැනීමට අපගේ SL Sport YouTube channel එක දැන්ම subscribe කරන්න.